iPhone 14 එකේ 14 series එකේ model එක ගැන කතා කරමු. design එක සහ models ගැන අපි කතා කරොත් මේකෙදී අපිට සාමාන්‍යයෙන් කලින් 13 series එකේ වගේම flat edge design එක බලගන්න අවස්ථාව ලැබෙයි. ඒ වගේම යාලා සඳහන් කරලා තියෙන විදිහට rear camera bump එක බොහෝ දුරට අපිට බලා ගන්න නොලැබෙයි කියලා තමයි යාලා සඳහන් කරලා තියෙන්නේ. මොකද යාලා rear camera bump එක ඉවත් කරයි කියලා තමයි කියන්නේ. ඒකට සාමාන්‍ය flat design එක අපිට ගොඩක් වෙලාවට මේකෙදී feel කරගන්න පුළුවන් මේකේ design එක through. ඒ වගේම තවත් විශේෂ කාරණයක් තියෙනවා. කලින් iPhone 13 series එකේ ආපු iPhone mini device එක iPhone 14 එකේදී නිකුත් වෙන්නේ නැහැ කියලා තමයි 14 series එකේ නිකුත් වෙන්නේ නැහැ කියලා තමයි අපිට දැනගන්න අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඉතින් එහෙම ගත්තොත් iPhone 14 එක, iPhone 14 Pro එක, iPhone 14 Max එක සහ iPhone 14 Pro Max එක විදිහට අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා series 4කින්. ඉතින් මෙතනදී iPhone 4ත් තමයි අපිට බලා ගන්න අවස්ථාවක් තියෙන්නේ iPhone 14 series එකේදී. ඒ වගේම ඒකේ sizes ගත්තොත් display එකේ ඔයාලට මෙන්න මේ විදිහට iPhone 14 series එකේ display එකේ sizes බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම Apple සමාගම iPhone 14 series එක high end titanium alloy chassis design එකකින් බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා ගොඩක් අය මත පර කරලා තිනවා, වාර්තා එළි වෙලා තියෙනවා. මොකද හේතුව Apple සමාගයේ කලින් තිබුණු Apple Watch සඳහාත් මේකේ titanium එක භාවිතා කරපු නිසා බොහෝ දුරට මේ පාර iPhone 14 එකේ C14 series එකේදී අපිට ඒක බලා ගන්න අවස්ථාව ලැබෙයි. ඒ වගේම iPhone 14 series එක ගත්තන් පස්සේ iPhone 14 එක සහ iPhone 14 Max එක ගත්තොත් ඒකේ models වලට black, white, blue සහ red කියන red සහ purple කියන colours බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම 14 Pro එකට සහ Pro Max එකට graphite, gold, silver සහ purple colours බලා ගන්න අවස්ථාව ලැබෙනවා කියලා තමයි අපිට මේ වෙද්දී දැනගන්න අවස්ථාව ලැබිලා තියෙන්නේ. Apple සමාගමේ දැන් තියෙනවා. ඒ කියන්නේ iPhone 13 එක ගත්තන් පස්සේ මේකෙන් පස්සේ iPhone 14 series එකේදී මේකේ සම්පූර්ණ models වල මේ notch එක අපි දන්නවා සාමාන්‍ය mobile phone එකේ උඩ තියෙන notch එක සම්පූර්ණයෙන්ම ඉවත් වෙයි කියලා තමයි ගොඩක් දුරට අපිට බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඉතින් මේ තොරතුරු වාර්තා වෙලා තියෙන අනුව මේක 100%ක් මෙහෙම වෙයි කියලා කියන්න බෑ. නමුත් බොහෝ දුරට මේකේ notch එක ඉවත් වෙයි කියලා තමයි තියෙන්නේ. එහෙම notch එක ඉවත් කරලා hole punch හෝ pill shaped cutout design එකක් අපිට බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. එන්නේ notch එක ඉවත් කරන එක පිළිබඳව ගොඩක් අය අපි මීට කලින් කතා කරලා තිබ්බා. ගොඩක් අය ඒකට ගොඩක් කැමති වෙලා තිබ්බා. මොකද මේ notch එක display එකේ යම් තාක් දුරට ලොකු ප්‍රමාණයක් ආවරණය වෙන නිසා. ඉතින් ඒක ඉවත් වුණොත් බොහෝ දුරට full screen display එකම access කරන්න අවස්ථාව ලැබෙයි කියලා තමයි ගොඩක් අය කැමැත්තක් දක්වලා තිබුණා. ඒ වගේම Pro models සඳහා Pro Motion Display 120Hz display refresh rate එකක් සහ Pro Motion Display සහ Always On Display technologies භාවිතා කරනවා කියලා තමයි මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. බොහෝ දුරට මේ technologies අපිට බලා ගන්න අවස්ථාව ලැබෙයි Pro models වලට. iPhone එක ගත්තාම ලොකු focus එකක් කොහොමද camera setup එකට යනවා. ඉතින් iPhone 13 series එකේ camera setup එක ගැන කතා කරද්දී මේකේ Pro models වල ලොකු කැපී පෙනෙන වෙනසක් camera setup එකේදී බලාපොරොත්තු වෙන්න පුළුවන් කියලා තමයි යාලා සඳහන් කරලා තියෙන්නේ. නමුත් standard iPhone models වල ලොකු වෙනසක් බලාපොරොත්තු වෙන්න බැරි වෙයි කියලාත් එයාලා සඳහන් කරලා තිනවා. කැමරා ෆීචර්ස් වලින් මේ සීරීස් දෙක සමන්විත වෙයි. ඉතින් මෙන්න මේකේ තියෙන කැමරා එකේ තියෙන ෆීචර්ස් වලින්. ඉතින් ඒකත් එක්ක ගත්තන් පස්සේ iPhone 14 Pro models සඳහා Sony Craft 48 megapixel wide camera එකක් සහ improved 6 elements ultra wide lens එකක් බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා සඳහන් වෙලා තිනවා. ඒ වගේම standard iPhone 14 model සඳහා iPhone 13 series එකේ ආපු 12 megapixel camera lens එකම භාවිතා කරනවා කියලා තමයි එයාලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම f1.9 wide aperture එකක් සහ auto focus capability සහත් front camera setup එකක් එක්ක iPhone 14 series එක සඳහා ලබා දෙනවත් කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. මේකේ තවත් විශේෂ specifications වලට ගියන් පස්සේ මේ වෙද්දි වාර්තා වෙලා තියෙන ඒවා ගත්තන් පස්සේ iPhone 14 Pro models සඳහා Apple සමාගමේ නවතම A16 Bionic chipset එක භාවිතා කරනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. iPhone 14 series එකේ Pro models වලට. ඒ වගේම standard iPhone models වලට iPhone 14 models වලට iPhone 13 එකේ ආපු A15 Bionic chipset එක යොදා ගන්නවා කියලාත් මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම iPhone 14 series එක සඳහා 6GB RAM එකක්ද අපිට බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා කරුණු සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම තවත් විශේෂ point එකක් මේ දේවල් වලට අමතරව iPhone 14 series එක සඳහා world first 10GB 5G modem and antenna එක සහිත Snapdragon X65 modem එකත් 5G radio frequency පහසුකම් සහිත RF chip එකත් එක්ක Wi-Fi 6E පහසුකම ලබා ගන්නත් අවස්ථාවක් තියෙනවා කියලා තොරතුරු මේ වෙද්දි වාර්තා වෙලා තියෙනවා. ඒ වගේම තවත් විශේෂම කාරණයක් ගත්තොත් storage එක. ඉතින් මෙතනදී iPhone 13 Pro model සඳහා 1TB storage option එකක් අපිට බලා ගන්න අවස්ථාව ලැබුණා. ඉතින් iPhone 14 series එකත් සමග 2TB දක්වා storage option එකක් අපිට බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා තොරතුරු වාර්තා වෙලා තියෙනවා. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම
කොයි වගේ ෆීචර් එකක්ද කොච්චර ලොකු ෆීචර් එකක්ද කියන එක අපිට බලා ගන්න අවස්ථාව ලැබේ iPhone 14 series එක රිලීස් වුණාන් පස්සේ. ඉතින් 2TB දක්වා ස්ටෝරේජ් එක බලා ගන්න පුළුවන් වෙනවා කියලා තමයි යාලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ෆිසිකල් SIM slot එකක් නැහැ කියලා තමයි ගොඩක් අය වාර්තා කරලා තියෙන්නේ. ඒ කියන්නේ iPhone series එකේදී අපිට සාමාන්‍යයෙන් මොබයිල් එකේ SIM slot එක ගන්න බෑ. ඒක සම්පූර්ණයෙන්ම eSIM වලට කන්වර්ට් කරලා eSIM හරහා dual eSIM පහසුකමත් එක්ක භාවිත කරන්න අවස්ථාව ලැබෙයි කියලා දක්වලා තියෙනවා. නමුත් මේක කොච්චර දුරට ප්‍රායෝගික වෙයිද දන්නේ නැහැ. මොකද මේ වෙද්දී සමහරක් රටවල තියෙන ලංකාවේ වගේම තවත් රටවල තියෙන දුරකථන සේවා සපයන සමාගම් වල පවතින eSIM පිළිබඳ ගැටලු නිසා මේක සමහරක් විට SIM slot එකක් භාවිත කරන්න පුළුවන් වෙන විදිහට එන්නත් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒක අපිට තාම හරියට වාර්තා වෙලා නැහැ. ඒ වගේම තවත් highlight වෙච්ච කාරණයක් තමයි satellite connectivity එක. ඉතින් Qualcomm Snapdragon X65 මොඩම් එකත් එක්ක satellite connectivity feature එකක් ලැබෙයි කියලා Apple සමාගමේ satellite based emergency feature එකක් ලබා දෙනවා කියලා තමයි යාලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් යාලා ඒකට සූදානම් කියලා කියනවා. ඉතින් බලමු කොයි වගේ වේද කියලා මේ satellite connectivity feature එක. ඉතින් මේ වගේ ෆීචර්ස් ඔක්කොම කම්පැක්ට් වෙලා තමයි iPhone 14 series එක එන්න තියෙන්නේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම සැප්තැම්බර් 7 වෙනිදා රිලොන්ච් කරන්න යාලා බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඒක නිසා අපිට එදාට බලා ගන්න අවස්ථාව ලැබෙයි iPhone 14 series එක කොහොම වේද කියලා. සහ තවත් මගේ අරුණු කරුණක් තමයි මේකේ price range එක. ඉතින් $799ක ආරම්භක මිලකින් තමයි වෙළඳපොළට නිකුත් වෙනවා කියලා යාලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් $799 ලංකාවේ රුපීස් වලට කන්වර්ට් කරන්න. නමුත් ඔයා කන්වර්ට් කරලා විතරක් ඉන්න එපා. මොකද හේතුව ඒ ප්‍රයිස් රේන්ජ් එකට ගන්න බෑ කොහෙත්ම ලංකාවේදී. ඒක සම්පූර්ණයෙන්ම ඔක ඩබල් වගේ වෙලා තමයි ලංකාවට එද්දී අපිට iPhone 14 series එක බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඉතින් ලංකාවේ වර්තමාන තියෙන තත්ත්වෙත් එක්ක. ඉතින් ඔය දේවල් ටික තමයි විශේෂයෙන්ම iPhone 14 series එක ගැන එන්න තියෙන මේ සැප්තැම්බර් 7 වෙනිදා රිලීස් වෙන්න තියෙන iPhone series එක ගැන iPhone 14 series එක ගැන කියන්න තියෙන්නේ. මොනවාරි ගැටලු තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ගොඩක් වැදගත් වෙන කාරණා කිහිපයක් ගැන කතා කරේ. තාමත් subscribe කරලා නැත්නම් පළත රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා notification on කරන්න. එනවා හැමෝටම ජය වේවා.